නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්සේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්සේ. නමෝ තස්සේ භගවතු වරහතෝ සම්මා සම්බුද්ධස්සේ. යාවතා භගවා ලෝකේ තිට්ඨේය තව ශාසනං තාවතා පතිගණ්හාතු පූජා ලෝකානුකම්පයා. ගන්ධ තේලප්පදිත්තේන දීපේන තමදංසිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං. සුගන්ධිකාය වදනං අනන්ත ගුණ ගන්ධිනං සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගතං. සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පතිගණ්හාතු මුත්තම. අදිවාසේතුන බන්තේ තරලං පරිකප්පිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තම. අදිවාසේතුන බන්තේ තරලං පරිකප්පිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තම. අදිවාසේතුන බන්තේ තරලං පරිකප්පිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තම. නිරෝධ සමාපත්තිතෝ උට්ඨහිත්වා විය. නිසින්නස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉමිනා පුප්පේන පූජේමි පූජේමි පූජේමි. අයම් පුප්ප පූජා බුද්ධ පච්චේක බුද්ධ අංග ශාවක මහා ශාවක අරහන්තාදීනං සභාව සීලං අහම්පි තේසං අනුවත්තකෝ හෝමි. ඉදං පුප්පං ඉදානි වන්නේන පිසුවන්නං ගන්ධේන පිසුගන්ධං සන්ඨානේන පිසුසන්ඨානං කෙප්පමේව දුම්බන්නං දුංගන්ධං දුස්සන්ඨානං අනිච්චතං පාපුනිස්සති. ඒවමේව කෝ සම්බේ සංඛාරා අනිච්චා සම්බේ සංඛාරා දුක්ඛා සම්බේ ධම්මා අනත්තාති. සාදු සාදු සාදු. ඉති පිසෝ භගවාන් අරහං සම්මා සම්බුද්ධෝ විඤ්ඤාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. බුද්ධං ජීවිත පරියන්තං සරණං ගච්ඡාමි. යේච බුද්ධං අතීතා ච යේච බුද්ධං අනාගතා පච්චුප්පන්නා ච යේ බුද්ධං අහං වන්දාමි සම්බදා. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. ඒතේන සච්ච වංජේන හෝතු මේ ජය මංගලං. උත්තමං ගේන වන්දේහං පාදපං සුවරුත්තමං. බුද්ධේයෝ කලිතෝ දෝසෝ බුද්ධෝ කමතු තං මමං. සාදු සාදු සාදු. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ. පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. ධම්මං ජීවිත පරියන්තං සරණං ගච්ඡාමි. යේච ධම්මා අතීතා ච යේච ධම්මා අනාගතා පච්චුප්පන්නා ච යේ ධම්මා අහං වන්දාමි සම්බදා. නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. ඒතේන සච්ච වජ්ජේන හෝතු මේ ජය මංගලං. උත්තමං ගේන වන්දේහං ධම්මං ච ත්‍රිවිධං වරං. ධම්මේ යෝ කලිතෝ දෝසෝ ධම්මෝ කමතු තං මමං. සාදු සාදු සාදු. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා. ඒස භගවතෝ ශාවක සංඝෝ. ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ. අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. සංඝං ජීවිත පරියන්තං සරණං ගච්ඡාමි. යේච සංඝා අතීතා ච යේච සංඝා අනාගතා. පච්චුප්පන්නා ච යේ සංඝා අහං වන්දාමි සම්බදා. නත්ථි මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං. ඒතේන සච්ච වජ්ජේන හෝතු මේ ජය මංගලං. උත්තමං ගේන වන්දේහං සංඝං ච ත්‍රිවිධෝත්තමං. සංඝේ කලිතෝ දෝසෝ සංඝෝ කමතු තං මමං. සාදු සාදු සාදු. බුද්ධ ධම්මා ච පංචේක බුද්ධ සංඝා ච සාමිකා. දාසෝ වාස්මි මේ තේ සංගුණං තාතු සිරේ සදා. තිසරණං තිලක්ඛනූපෙක්ඛං නිබ්බාන මන්තිමං. සුවන්දේ සිරසා නිච්ඡං ලභාමි ත්‍රිවිධමහං. බුද්ධේ සකරුණේ වන්දේ ධම්මේ පච්චේක සම්බුද්ධේ. සංඝේ ච සිරසා ඒව තිදා නිච්ඡං නමාමහං. නමාමි සත්තුනෝ වාද අප්පමාද වචනන්ති මං. සම්බේපි චේතියේ වන්දේ උපජ්ජාචරියේ මමං. මයං පනාම තේජේන චිත්තං පාපේහි මුච්චතන්ති. සාදු සාදු සාදු. දුක්ඛේ ඥානං බුද්ධ ඥානං දුක්ඛ සමුදයේ ඥානං බුද්ධ ඥානං දුක්ඛ නිරෝධේ ඥානං බුද්ධ ඥානං දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාය ඥානං බුද්ධ ඥානං අත්ථ පටිසම්භිදේ ඥානං බුද්ධ ඥානං ධම්ම පටිසම්භිදේ ඥානං බුද්ධ ඥානං නිරුද්ධි පටිසම්භිදේ ඥානං බුද්ධ ඥානං පටිභාන පටිසම්භිදේ ඥානං බුද්ධ ඥානං ඉන්ද්‍රිය පරෝ පරියත්තේ ඥානං බුද්ධ ඥානං සත්තානං ආසයානුසයේ ඥානං බුද්ධ ඥානං. යමක පාටිහාරියේ ඥානං බුද්ධ ඥානං මහා කරුණා සමාපත්තියා ඥානං බුද්ධ ඥානං සම්බඤ්ඤුත ඥානං බුද්ධ ඥානං අනාවරණ ඥානං බුද්ධ ඥානන්ති. ඉමානි චුන්දස බුද්ධ ඥානානි. ඉමේ සංඅට්ඨ ඥානානි ශාවක සාධාරණානි. ඡ ඥානානි අසාධාරණානි ශාවකේහි. ඉමේහි චුන්දසහි බුද්ධ ඥානෙහි සමන්නාගතං සම්මා සම්බුද්ධං භගවන්තං සිරසා නමාමි. සාධු සාධු සාධු. ජාති පච්චයා ජරා මරණන්ති ඥානං අසති ජාතියා නත්ථි ජරා මරණන්ති ඥානං අතීතම්පි අද්ධානං ජාති පච්චයා ජරා මරණන්ති ඥානං අසති ජාතියා නත්ථි ජරා මරණන්ති ඥානං අනාගතම්පි අද්ධානං ජාති පච්චයා ජරා මරණන්ති ඥානං අසති ජාතියා නත්ථි ජරා මරණන්ති ඥානං යම් පිස්ස තං ධම්මට්ඨිති ඥානං තම්පි khය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මන්ති ඥානං භවපච්චයා ජාතීති ඥානං අසති භවස්මින් නත්ථි ජාතීති ඥානං අතීතම්පි අද්ධානං භවපච්චයා ජාතීති ඥානං අසති භවස්මින් නත්ථි ජාතීති ඥානං අනාගතම්පි අද්ධානං භවපච්චයා ජාතීති ඥානං අසති භවස්මින් නත්ථි ජාතීති ඥානං යම් පිස්ස තං ධම්මට්ඨිති ඥානං තම්පි khය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මන්ති ඥානං උපාදාන පච්චයා භවෝති ඥානං අසති උපාදානස්මින් නත්ථි භවෝති ඥානං අතීතම්පි අද්ධානං උපාදාන පච්චයා භවෝති ඥානං අසති උපාදානස්මින් නත්ථි භවෝති ඥානං අනාගතම්පි අද්ධානං උපාදාන පච්චයා භවෝති ඥානං අසති උපාදානස්මින් නත්ථි භවෝති ඥානං යම් පිස්ස තං ධම්මට්ඨිති ඥානං තම්පි khය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මන්ති ඥානං තණ්හා පච්චයා උපාදානන්ති ඥානං අසති තණ්හාය නත්ථි උපාදානන්ති ඥානං අතීතම්පි අද්ධානං තණ්හා පච්චයා උපාදානන්ති ඥානං අසති තණ්හාය නත්ථි උපාදානන්ති ඥානං අනාගතම්පි අද්ධානං තණ්හා පච්චයා උපාදානන්ති ඥානං අසති තණ්හාය නත්ථි උපාදානන්ති ඥානං යම් පිස්ස තං ධම්මට්ඨිති ඥානං තම්පි khය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මන්ති ඥානං වේදනා පච්චයා තණ්හාති ඥානං අසති වේදනාය නත්ථි තණ්හාති ඥානං අතීතම්පි අද්ධානං වේදනා පච්චයා තණ්හාති ඥානං අසති වේදනාය නත්ථි තණ්හාති ඥානං අනාගතම්පි අද්ධානං වේදනා පච්චයා තණ්හාති ඥානං අසති වේදනාය නත්ථි තණ්හාති ඥානං යම් පිස්ස තං ධම්මට්ඨිති ඥානං තම්පි khය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මන්ති ඥානං පස්ස පච්චයා වේදනාති ඥානං අසති පස්සම්මින් නත්ථි වේදනාති ඥානං අතීතම්පි අද්ධානං පස්ස පච්චයා වේදනාති ඥානං අසති පස්සස්මින් නත්ථි වේදනාති ඥානං අනාගතම්පි අද්ධානං පස්ස පච්චයා වේදනාති ඥානං අසති පස්සස්මින් නත්ථි වේදනාති ඥානං යම් පිස්ස තං ධම්මට්ඨිති ඥානං තම්පි khය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මන්ති ඥානං සළායතන පච්චයා පස්සෝති ඥානං අසති සළායතනස්මින් නත්ථි පස්සෝති ඥානං. අතීතම්පි අද්ධානං සළායතන පච්චයා පස්සෝති ඥානං අසති සළායතනස්මින්නත්ති පස්සෝති ඥානං අනාගතම්පි අද්ධානං සළායතන පච්චයා පස්සෝති ඥානං අසති සළායතනස්මින්නත්ති පස්සෝති ඥානං යම් පිස්ස තං ධම්මට්ඨිති ඥානං තම්පි khය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මන්ති ඥානං නාම රූප පච්චයා සළායතනන්ති ඥානං අසති නාම රූපස්මින්නත්ති සළායතනන්ති ඥානං අතීතම්පි අද්ධානං නාම රූප පච්චයා සළායතනන්ති ඥානං අසති නාම රූපස්මින්නත්ති සළායතනන්ති ඥානං අනාගතම්පි අද්ධානං නාම රූප පච්චයා සළායතනන්ති ඥානං අසති නාම රූපස්මින්නත්ති සළායතනන්ති ඥානං යම් පිස්ස තං ධම්මට්ඨිති ඥානං තම්පි khය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මන්ති ඥානං විඥාන පච්චයා නාම රූපන්ති ඥානං අසති විඥානස්මින්නත්ති නාම රූපන්ති ඥානං අතීතම්පි අද්ධානං විඥාන පච්චයා නාම රූපන්ති ඥානං අසති විඥානස්මින්නත්ති නාම රූපන්ති ඥානං අනාගතම්පි අද්ධානං විඥාන පච්චයා නාම රූපන්ති ඥානං අසති විඥානස්මින්නත්ති නාම රූපන්ති ඥානං යම් පිස්ස තං ධම්මට්ඨිති ඥානං තම්පි khය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මන්ති ඥානං සංඛාර පච්චයා විඥානන්ති ඥානං අසති සංඛාරේසු නත්ථි විඥානන්ති ඥානං අතීතම්පි අද්ධානං සංඛාර පච්චයා විඥානන්ති ඥානං අසති සංඛාරේසු නත්ථි විඥානන්ති ඥානං අනාගතම්පි අද්ධානං සංඛාර පච්චයා විඥානන්ති ඥානං අසති සංඛාරේසු නත්ථි විඥානන්ති ඥානං යම් පිස්ස තං ධම්මට්ඨිති ඥානං තම්පි khය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මන්ති ඥානං අවිජ්ජා පච්චයා සංඛාරාති ඥානං අසති අවිජ්ජාය නත්ථි සංඛාරාති ඥානං අතීතම්පි අද්ධානං අවිජ්ජා පච්චයා සංඛාරාති ඥානං අසති අවිජ්ජාය නත්ථි සංඛාරාති ඥානං අනාගතම්පි අද්ධානං අවිජ්ජා පච්චයා සංඛාරාති ඥානං අසති අවිජ්ජාය නත්ථි සංඛාරාති ඥානං යම් පිස්ස තං ධම්මට්ඨිති ඥානං තම්පි khය ධම්මං වය ධම්මං විරාග ධම්මං නිරෝධ ධම්මන්ති ඥානන්ති. ඉමානි සත්ත සත්තති ඥානවත්තුනි. ඉමේහි සත්ත සත්තති ඥානවත්තුහි සමන්නාගතං සම්මා සම්බුද්ධං භගවන්තං සිරසා නමාමි. සාදු සාදු සාදු. මායාසුතෝ සුගත සාකිය සීහනාතෝ ජාතංකනේ සපදසාව බිසංකමිත්වා යස්මින් උදීරයි ගිරං වරලුම් බිනිම්හි තං ජාත චේතිය මහං සිරසා නමාමි. යස්මින් නිසංජ වජිරාසන බන්ධනේන ජෙත්වා සවාසන කිලේශ බලං මුනින්දෝ සම්බෝධි ඥාන මවගම්ම විහාසි සම්මා තං බෝධි චේතිය මහං සිරසා නමාමි. සංකම්පයං දස සහස්සිය ලෝක ධාතුන් දේසේසි යත්‍ර භගවා වර ධම්ම චක්කං වාරාණසී පුර සමීප වනේ මිගානං තං ධම්ම චේතිය මහං සිරසා නමාමි. කත්වාන ලෝක හිතමත්ත හිතං ච නාතෝ. ආසීති කෝව උපවත්තන කානනම්හි යස්මින් නිපඤ්ජ ගතවා නිරුපාදිසේසං නිබ්බාන චේතිය මහං සිරසා නමාමි. සාධු සාධු සාධු. නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ. නමෝ තස්සේ භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්සේ. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ච සක්ඛෝ උජුච සුජුච සුවචෝ චස්ස මුදුවනතිමානි සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිඤ්චෝ ච සල්ලෞක වුන්ති සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගම්භෝ කුලේසු අනනුගින්දෝ නච කුන්දං සමාචරේ කිංචියේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khේමිනෝ හොන්තු සම්බේ සත්තා භවන්තු සුඛිතන්තා ඒකේ චි පාන භූතන්ති තසාවා ථාවරාවා අනවශේසා දීඝාවා ඒ මහන්තාවා මජ්ක්‍ධිමා රස්සකානුකතුලා දිට්ඨාවා ඒව අන්දිට්ඨා ඒ ච දුරේ වසන්ති අවිදුරේ භූතාවා සම්භවේ සීවා සම්බේ සත්තා භවන්තු සුඛිතන්තා නපරෝ පරං නිකුම්බේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි ව්‍යාරෝසනා පටිඝ සංඥා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛමිච්ඡය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ එවම්පි සම්බ භූතේසු මාන සංභාවයේ අපරිමාණං මෙත්තං ච සම්බ ලෝකස්මින් මාන සංභාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිරියං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මින්දෝ ඒතං සතින් අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිං ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. ඒතේන සච්ච වජ්ජේන සොත්ති මේ හෝතු සම්පදා ඒතේන සච්ච වජ්ජේන සොත්ති තේ හෝතු සම්පදා ඒතේන සච්ච වජ්ජේන සොත්ති තේ හෝතු සම්පදා. උදේතයං චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්පභාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නං පඨවිප්පභාසං තයං ජගුත්තා විහරේමු දිවසං. යේ බ්‍රාහ්මනා වේදගු සම්බ ධම්මේ තේ මේ නමෝ තේ ච මම් පාලයන්තු. නමත්තු බුද්ධානං නමත්තු බෝධියා නමෝ විමුක්තානං නමෝ විමුක්තියා. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ චරති ඒසනා. ඒතේන සච්ච වජ්ජේන සොත්ති මේ හෝතු සම්පදා ඒතේන සච්ච වජ්ජේන සොත්ති තේ හෝතු සම්පදා ඒතේන සච්ච වජ්ජේන සොත්ති තේ හෝතු සම්පදා. අහං අවේරෝ හෝමි අභ්‍යාපජ්ජෝ හෝමි අනීඝෝ හෝමි සුඛී අත්තානං පරිහරාමි. අහං විය මය්හං ආචාර්යුපජ්ජාය මාතා පිතරෝ හිත සත්තා මජ්ජත්තික සත්තා වේරී සත්තා අවේරා හොන්තු අභ්‍යාපජ්ජා හොන්තු අනීඝා හොන්තු සුඛී අත්තානං පරිහරන්තු. දුක්ඛා මුච්ඡන්තු යථා ලන්ද සම්පත්තිතෝ මා විගච්ඡන්තු කම්මස්සකා. ඉමස්මින් විහාරේ ඉමස්මින් ගෝචර ගාමේ ඉමස්මින් නගරේ ඉමස්මින් ලංකාදීපේ ඉමස්මින් ජම්බුදීපේ ඉමස්මින් චක්කවාලේ ඉස්සර ජනාසී මට්ඨක දේවතා සම්මේ සත්තාං අවේරා හොන්තු අභ්‍යාපජ්ජා හොන්තු අනීඝා හොන්තු සුඛී අත්තානං පරිහරන්තු. දුක්ඛා මුච්ඡන්තු යථා ලන්ද සම්පත්තිතෝ මා විගච්ඡන්තු කම්මස්සකා. පුරත්ථිමාය දිසාය දක්ඛිණාය දිසාය පච්ඡිමාය දිසාය උත්තරාය දිසාය. පුරත්ථිමාය අනුදිසාය දක්ඛිණාය අනුදිසාය පච්ඡිමාය අනුදිසාය උත්තරාය අනුදිසාය. හෙට්ටිමාය දිසාය උපරිමාය දිසාය. සම්මේ සන්තා සම්මේ පානා සම්මේ භූතා සම්මේ පුංගලා සම්මේ අත්ථ භාව පරියාපන්නා සම්බාහිත්තියෝ සම්මේ පුරිසා සම්මේ අරියා සම්මේ අනරියා සම්මේ දේවා සම්මේ මනුස්සා සම්මේ විනිපාතිකා. අවේරා හොන්තු අභ්‍යාපජ්ජා හොන්තු අනීඝා හොන්තු සුඛී අත්තානං පරිහරන්තු. දුක්ඛා මුච්ඡන්තු යථා ලන්ද සම්පත්තිතෝ මා විගච්ඡන්තු කම්මස්සකා. බුද්ධානුස්සති මෙත්තා චේ අසුභං මරණස්සති. ඉති මා චතුරාරක්ඛා භික්ඛු භාවෙය්‍ය සීලවා. අනන්ත විත්තාර ගුණං ගුණතෝ නුස්සරං මුනිං භාවෙය්‍ය බුද්ධිමා භික්ඛු බුද්ධානුස්සති මාදිතෝ. සවාසනේ කිලේශේසෝ ඒකෝ සම්බේ නිඝාතිය. අහෝසු සුද්ධ සන්තානෝ පූජානං ච සදාරහෝ. සම්බේ කාලේ ගතේ ධම්මේ සම්බේ සම්මා සයං මුනි. සම්බාකාරේන භුජ්ජෙත්වා ඒකෝ සම්බඤ්ඤුතං ගතෝ. විපස්සනා දිවිඤ්ඤාහි සීලාදි චරණේහි ච සුසමින්දේහි සම්පන්නෝ ගගනාබේහි නායකෝ. සම්මාගතෝ සුබන්තානං අමෝඝ වචනෝ චසෝ. ත්‍රිවිධස්සාපි ලෝකස්ස ඥාතා නිරවශේෂතෝ. අනේකේහි ගුණෝගේහි සම්බ සත්තුත්තමෝ අහෝ. අනේකේහි උපායේහි නර ධම්මේ ධමේසි ච. ඒකෝ සම්බස්ස ලෝකස්ස සම්බ සත්තානුශාසකෝ. භාග්‍ය ඉස්සරියාදීනං ගුණානං පරමෝ නිධි. පඤ්ඤාස්ස සම්බ ධම්මේසු කරුණා සම්බ ජන්තුසු අත්තත්ථානං පරත්ථානං සාධිකා ගුණ ජෙට්ඨිකා දයාය පාරමී චිත්වා පඤ්ඤායත්තාන මුද්ධරි උද්ධරි සම්බ ධම්මේ ච දයායඤ්ඤේ ච උද්ධරි දිස්සමානෝ පිතා වස්ස රූපකායෝ අචින්තියෝ අසාධාරණ ඥානණ්ඩේ ධම්මකායේ කතාවකාති. අත්තූපමාය සම්බේසං සත්තානං සුඛකාමතං පස්සිත්වා කමතෝ මෙත්තං සම්බ සත්තේසු භාවයේ සුඛී භවෙය්‍යං නිදුක්ඛෝ අහං නිච්ඡං අහං විය හිතාච මේ සුඛී හොන්තු මජ්ජත්තා තච වේරිනෝ ඉමං හි ගාමක්ඛෙත්තම් හි සත්තා හොන්තු සුඛී සදා තතෝ පරංච රජ්ජේසු චක්කවාලේසු ජන්තුනෝ සමන්ත චක්කවාලේසු සත්තානං තේසු පානිනෝ සුඛිනෝ පුංගලා භූතාං අත්ථ භාවගතා සියුම් තථායිත්ති පුමා චේවං අරියාං අනරියාපි ච දේවා නරාං අපායට්ඨා තථා දස දිසාසු චාති. අවිඤ්ඤානා සුභ නිභං සවිඤ්ඤානා සුභං ඉමං කායං අසුභතෝ පස්සං අසුභං භාවයේ සතින් වන්න සන්තාන ගන්ධේහි ආසයෝ කාසතෝ තථා පටික්කුලානි කායේ මේ කුණපානි ද්විසෝලසේ පතිතම්මාපි කුණපාජේ ගුච්ඡං කාය නිස්සිතං ආධාරෝ හි සුචිතස්ස කායේ තු කුණපේටිතං මීල්හේ කිමිව කායෝ යං අසුචින්හි සමුට්ඨිතෝ අන්තෝ අසුචි සම්පුන්නෝ පුන්න වච්ච කුටි විය අසුචි සන්දතේ නිච්ඡං යථා මේ දෙක තාලිකා නානා කිමි කුලාවාසෝ පක්ඛ චන්දනිකා විය ගණ්ඩ භූතෝ රෝග භූතෝ වන භූතෝ සමුස්සයෝ අතේ කිච්ඡාති ජේ ගුච්ඡෝ පබින්න කුණ පූපමෝති පවාත දීප තුල්‍යාය සායු සන්තතියාඛයං පරූපමාය සම්පස්සං භාවයේ මරණස්සතින් මහා සම්පatti සම්පත්තාය සන්තා මතායිද තථාං මරිස්සාමි මරණං මම හෙස්සති උප්පත්තියා සහේ වේදං මරණං ආගතං සදා මාරණත්තාය ඕකාසං වදකෝ වියං ඒසති ඊසකං අනිවත්තන්තං සතතං ගමනුසුඛං ජීවිතං උදයං අත්තං සූර්යෝ වියදාවති විජ්ජු බුම්බුල උස්සාව ජල රාජී පරික්ඛයං ඝාතකෝ වරි පුතස්ස සම්බත්තාපි අවාරියෝ සුයසත්තාම පුඤ්ඤින්දී බුද්ධි වුන්ද ජිනංචයං ඝාතේසි මරණං කිප්පං කාතුමා දිසකේ කතා පච්චයානං ච වේ කල්යා බාහිරජ්ජත්තු පන්දවා මරාමෝරං නිමේසාපි මරමානෝ අනුක්ඛනන්ති භාවෙත්වා චතුරාරක්ඛාං ආවඤ්ජෙය්‍යං අනන්තරං මහා සංවේගවත්ථූනි අට්ඨ අට්ඨිත වීරියෝ ජාති ජරා ව්‍යාධි චුති අපායං අතීත අප්පත්තක වට්ට දුක්ඛං. ඉදානි ආහාර ගවෙට්ටි දුක්ඛං සංවේග වත්තුනි ඉමානි අට්ඨ පාතෝච සායමපි චේව ඉමං විදිඤ්ඤෝ ආසේවතේ සතතමත්ත හිතාභිලාසී පප්පෝති සෝති විපුලං හත පාරිපන්තෝ සෙට්ඨං සුඛං මුනි විසිට්ඨමතං සුඛේන චාති. ඉමිනා පුඤ්ඤ කම්මේන උපජ්ජාය ගුණුත්තරා ආචාර්ය උපකාරාච මාතා පිතා පියා මමං සූර්යෝ චන්දිමා රාජා ගුණවන්තා නරාපිච බ්‍රහ්මා මහරජ ඉන්දාච ලෝකපාලාච දේවතා යමෝ මිත්තා මනුස්සාච මජ්ජත්තා වේරිකාපිච සම්මේ සත්තා සුඛී හොන්තු පුඤ්ඤානි පකතානි මේ සුඛං ච ත්‍රිවිධං දෙන්තු කිප්පං පාපේත වෝ මතං ඉමිනා පුඤ්ඤ කම්මේන ඉමිනා උද්දිසේන ච කිප්පං සුලභේ චේව තන්නුපාදාන චේදනා යේ සන්තානි හීන ධම්මා යාව නිබ්බානතෝ මමං නස්සන්තු සම්බදායේව යත්ථ ජාතෝ භවේ භවේ උජුචිත්තෝ සති පඤ්ඤෝ සල්ලේඛෝ විරියවාමිනා මාරා ලබන්තු නෝ කාසං කයතුම් තෙවිරියේතුමි බුද්ධෝ දීපවරෝ නාථෝ ධම්මෝ නාථෝ වරුත්තමෝ නාථෝ පච්චේක සම්බුද්ධෝ සංඝෝ නාථෝත්තරෝ මමං තේසෝත්තමානුභාවේන මාරෝකාසං ලබන්තු මා භවං උපාදාය අවීචි හෙට්ඨතෝ එත්තන්තරේ සත්ත කායූපපන්නා රූපී අරූපී ච අසඤ්ඤි සංඤින දුක්ඛා පමුච්ඡන්තු පුසන්තු නිබ්බුතින් දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ අප්පමාදේන භික්ඛවේ සම්පාදේත දුල්ලභෝ බුද්ධුප්පාදෝ ලෝකස්මින් දුල්ලභෝ මනුස්සත්ත පටිලාභෝ දුල්ලභා කන සම්පන්ති දුල්ලභා පම්බඤ්ඤා දුල්ලභං සද්ධම්ම ශවනං දුල්ලභෝ සප්පුරිස සංසේවෝ ආරභත නික්කමත යුඤ්ජත බුද්ධ ශාසනේ දුනාත මච්චුනෝ සේනං නලාගාරං වකුංජරෝ යෝ ඊමස්මින් ධම්ම විනයේ අප්පමත්තෝ විහෙසති පහාය ජාති සංසාරං දුක්ඛස්සන්තං කරිස්සති. අවිජ්ජා පච්චයා සංඛාරා සංඛාර පච්චයා විඥානං විඥාන පච්චයා නාම රූපං නාම රූප පච්චයා සලායතන විඥානං විඥාන පං සලායතන පච්චයා පස්සෝ පස්ස පච්චයා වේ තණ්හා තණ්හා පච්චයා උපාදානං උපාදාන පච්චයා භවෝ භව පච්චයා ජාති ජාති පච්චයා ජරා මරණං සුනං සුභව පච්චයා ජාති ජාති පච්චයා ජරා මච්චයා වේදනා පංසෝක පරිදේව දුක්ඛ දෝමනස්සුපායාසා සම්භවಂತಿ. ඒව මේ අස්ස කේවලස්ස දුක්ඛක්ඛන්ධස්ස සමුදයෝ හෝති. අවිඤ්ඤායත්වේ අස්සං අශේෂ විරාග නිරෝධා සංඛාර නිරෝධෝ. සංඛාර නිරෝධා විඥාන නිරෝධෝ විඥාන නිරෝධා නාම රූප නිරෝධෝ නාම රූප නිරෝධා සළායතන නිරෝධෝ සළායතන නිරෝධා පස්ස නිරෝධෝ පස්ස නිරෝධා වේදනා නිරෝධෝ වේදනා නිරෝධා තණ්හා නිරෝධෝ තණ්හා නිරෝධා උපාදාන නිරෝධෝ උපාදාන නිරෝධා භව නිරෝධෝ භව නිරෝධා ජාති නිරෝධෝ ජාති නිරෝධා ජරා මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සුපායාසා නිරුද්ධಂತಿ. ඒව මේ තස්ස කේවලස්ස දුක්ඛක්ඛන්ධස්ස නිරෝධෝ හෝති. අනේක ජාති සංසාරං සන්ධාවිස්සං අනිම්බිසං ගහකාරකං ගවේසන්තෝ දුක්ඛා ජාති පුනප්පුනං ගහකාරක දිට්ඨෝසි පුනගේහං නකාහසි සම්බාතේ පාසුකා භංගා ගහකූටං විසංකිතං විසංකාරගතං චිත්තං තණ්හානං කය මජ්ජගාති. ඒතේන සච්ඡ වඤ්ඤේන සොත්ති මේ හෝතු සම්බදා. ඒතේන සච්ඡ වඤ්ඤේන සොත්ති තේ හෝතු සම්බදා. ඒතේන සච්ඡ වඤ්ඤේන සොත්ති තේ හෝතු සම්බදා. හේතු පච්චයෝ ආරම්මන පච්චයෝ අධිපති පච්චයෝ අනන්තර පච්චයෝ සමනන්තර පච්චයෝ සහජාත පච්චයෝ අඤ්ඤමඤ්ඤ පච්චයෝ නිස්සය පච්චයෝ උපනිස්සය පච්චයෝ පුරේජාත පච්චයෝ පච්ඡාජාත පච්චයෝ ආසේවන පච්චයෝ කම්ම පච්චයෝ විපාක පච්චයෝ ආහාර පච්චයෝ ඉන්ද්‍රිය පච්චයෝ ඥාන පච්චයෝ මග්ග පච්චයෝ සම්පයුත්ත පච්චයෝ විප්පයුත්ත පච්චයෝ අත්ථි පච්චයෝ නත්ථි පච්චයෝ විගත පච්චයෝ අවිගත පච්චයෝති පච්චයුන්දේසු. ඒතේන සච්ඡ වඤ්ඤේන සොත්ති මේ හෝතු සම්බදා. ඒතේන සච්ඡ වඤ්ඤේන සොත්ති තේ හෝතු සම්බදා. ඒතේන සච්ඡ වඤ්ඤේන සොත්ති තේ හෝතු සම්බදා. අම්හාකං කෝපන භගවා දීපංකර පාද මූලතෝ පට්ඨාය පඨමං දාන පාරමී ဒ ුතියං සීල පාරමී තතියං නෙක්ඛම්ම පාරමී චතුත්ථං පඤ්ඤා පාරමී පංචමං විරිය පාරමී චට්ඨමං කන්ති පාරමී සත්තමං සච්ච පාරමී අට්ඨමං අධිට්ඨාන පාරමී නවමං මෙත්තා පාරමී දසමං උපේක්ඛා පාරමීති. දස පාරමියෝ දස උපපාරමියෝ දස පරමත්ත පාරමියෝති. සමතිංස පාරමියෝ පූරෙත්වා වෙස්සන්තරත්ත භාවේ නිබ්බත්තිත්වා පංචමහා පරිච්ඡාගේ කତ୍වා තුසිත පුරේ නිබ්බත්තිත්වා චතුහි මහා දේව රාජුහි කතාරාධනම් පටිච්ච පංචමහා විලෝකනේ විලෝකෙත්වා සුද්ධෝදන මහා රාජානං නිස්සාය මහා මායා දේවියා කුච්චිස්මින් පටිසන්ධින් ගන්නිත්වා දසමා සච්චයේන මාතු කුච්චිතෝ නික්ඛමිත්වා ඒකෝන තිංසති මේ සංවච්ඡරේ මහා බිනික්ඛමනං නික්ඛමිත්වා. චම්බස්සානි මහා පදානං පදහිත්වා පංචතිංසති මේ සංවච්චරේ වේසාඛ පුන්නමියං සම්මා සම්බෝධිං අභිසම්බුජ්ධිත්වා පංචචත්තාලීස සංවච්චරානි වසිත්වා සප්ප සංවච්චරේ වේසාඛ පුන්නමියං බුම්ම වාරේ පරිනිබ්බායි. තස්ස කෝපන භගවතෝ වරහතෝ සම්මා සම්බුද්ධස්ස ශාසනං පංචවස්ස සහස්සානි පවත්තිස්සති. ඉදානි කෝපන දේසහස්ස පංචසත තේ චත්තාලීස සංවච්චරානි චේව ඡේමාසානි ච තේරස දිවසානි අතික්කන්තානි වේසහස්ස චතුස්සත ඡප්පඤ්ඤාස සංවච්චරානි චේව පංචමාසානි ච සෝලස දිවසානි අවසිට්ඨානි. අයං නාග සංවච්චරේ හේමන්ත උතු අස්මින් උතුම්හි මාගසිර මාසස්ස කාලපක්ඛේ චුන්දසමං සුක්ඛවාරමිදන්ති දට්ඨම්බං. ඉදං වෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. එත්තාවතා ච අම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්බේ දේවානුමෝදන්තු සම්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්බේ භූතානුමෝදන්තු සම්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්හෙහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්බේ සත්තා අනුමෝදන්තු සම්බ සම්පත්ති සිද්ධියා. ආකාශට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාශට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාශට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරං. අස්මින් විහාරේ චාරාමේ අධිවත්තා ච දේවතා අනුමෝදිත්වා නිමං පුඤ්ඤං රක්ඛන්තු ජින ශාසනං. කප්ප සත සහස්සානි සෝලසාපි අසංඛියේ සම්භරං බෝධි සම්භාරේ ආගතෝ ජාති ජාතිසු නියතෝ බුද්ධ භාවාය බද්ධ කප්පේ ඉදන්ති මේ බෝධිසත්වෝ ච මෙත්තේයෝ පුඤ්ඤං මේ අනුමෝදතු. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමු සතං සමාගමු හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමු සතං සමාගමු හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමු සතං සමාගමු හෝතු යාව නිබ්බාන පත්තියා. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු. සම්බ දුක්ඛා පමුඤ්චතු. ඉමාය ධම්මානුධම්ම පටිපත්තියා බුද්ධං පූජේමි. ඉමාය ධම්මානුධම්ම පටිපත්තියා ධම්මං පූජේමි. ඉමාය ධම්මානුධම්ම පටිපත්තියා සංඝං පූජේමි. අද්ධායිමාය පටිපත්තියා ජාති ජරා මරණම්හා පරිමුච්චිස්සාමි.. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගතේ. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කම මේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කම මේ සංඝ.